ආයුබෝවන් ඔබට සුබ දවසක් වේවා. අද අපි මේ වීඩියෝ තුලින් කතා කිරීමට බලාපොරොත්තු වන්නේ ක්‍රිෂ්ණමූර්ති පද්ධතියට අනුව 2025 සිංහල හින්දු අලුත් අවුරුදු ලග්න පලාපල පිළිබඳවයි. කටක ලග්නය. කටක ලග්නයෙන් උපන් ඔබට නව වසර පුරාම යහමින් මුදල් අතමිට ගැවසෙන ප්‍රීතිමත් වසරක් බව පෙන්නුම් කරනවා. රැකියා ක්ෂේත්‍රයේ යහපත් ප්‍රගතියක් පෙන්නුම් කරනවා. රැකියා ස්ථානයේ ප්‍රධානීන්ගේ උදව් උපකාර ලබාගත හැකි වසරක් වන බවද පෙන්නුම් කරනවා. තනතුරු උසස් වීම මෙන්ම වැටුප් සංශෝධනයද හිමිවන බවක් පේනවා. විදෙස් රැකියා අපේක්ෂා කරන කටක ලග්න හිමියන්ට තම අදහස් උසස් ලෙස සාර්ථක වන බව කිව හැකිය. බැංකු නිලධාරීන්ට හා ගණකාධිකාරණීය නිලධාරීන්ට ශුභදායක කාලයක් වෙනවා. වෙළඳ ව්‍යාපාරිකයන්ට බලාපොරොත්තු නොවූ ලාභ ගෙන දෙන අතර ඖෂධ නිෂ්පාදකයන් පළතුරු වෙළඳුන් අනපේක්ෂිත ලාභ ලබා ගන්නා බවක් පෙන්නුම් කරනවා. මේ වසර තුලදී කටක ලග්න හිමියන්ගේ ආර්ථිකයේ සැලකිය යුතු ප්‍රගතියක් දක්නට ලැබෙනවා. උසස් අධ්‍යාපනයේ නිරත අයට යහපත් වසරක් වෙනවා. ගෘහ ජීවිතය තුළදී ගේදොර අඩුපාඩු රැසක් සපුරා ගැනීමට හැකි වෙනවා. ශරීර සෞඛ්‍ය පිළිබඳ ඉතාමත් සැලකිලිමත් වන්න. කටක ලග්නයෙන් උපන් ඔබට සුබ දිනයන් ලෙස අඟහරුවාදා, බදාදා සහ සිකුරාදා දිනයන් වේ. සුබ අංක ලෙස අංක 2, අංක 7 සහ අංක 9. සුබ වර්ණ ලෙස සුදු, කහ සහ ක්‍රීම් පැහැති වර්ණයයි. මා මෙහිදී සඳහන් කළේ ඔබගේ ලග්නයට අනුව පොදු ලග්න පලාපල විස්තරයක් පමණයි. මේ පිළිබඳව ඔබට පවතින ගැටලු වීඩියෝව පහළින් කමෙන්ට් කරන්න. මේ සඳහා වැඩිදුර විස්තර දැන ගැනීම සඳහා ඔබගේ පවුලේ ජ්‍යොතිෂ වේදියා ලවා ඔබගේ ජන්ම පත්‍රය පරීක්ෂා කරගන්න. මෙවැනි වීඩියෝ නැරඹීම සඳහා අපගේ YouTube channel subscribe කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක් වේවා.